අද ඔයාලා එකතු වෙලා ඉන්නේ සූර්යා සම්බන්ධ වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එකත් එක්ක. අපි යමු වීඩියෝ එකට. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කළා මේ සූර්යා සම්බන්ධ මිත්‍යා ඇදහිලි සහ විශ්වාස ගැන. අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ සූර්යා ගැන විද්‍යාත්මක පැතිකඩකින් බලපු විද්‍යාඥයින් සහ දාර්ශනිකයින් ගැන. ඉතින් අපි පොඩ්ඩක් ඊට කලින් කතා කරලා මේ දාර්ශනිකයින් සහ විද්‍යාඥයින් බිහිවීමට පසුබිම් වූ හේතු මොනවද කියලා. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කළා වගේ මේ අතීතයේ සිටි මිනිස්සු සූර්යාට දේවත්වයක් ආරූඪ කරගෙන හිටියත් සූර්යාගේ දෘශ්‍ය චලිතය සහ ඍතු වෙනස් වීම සම්බන්ධව ඔවුන් අධ්‍යයනය කරලා තිබුණා. උදාහරණ ලෙස එල් කැස්ටිලෝ පිරමීඩ සහ ස්ටෝන් මෙගාලිත්ස් අපිට නම් කරන්න පුළුවන්. ඒ වගේම උතුරු බැබිලෝනියාවේ මීට අවුරුදු 4500කට පමණ පෙර සිටි අක්කාඩියන්වරු විසින් මේ සූර්යාගේ ක්‍රාන්තිවලය ඔස්සේ චලිතය ඒකාකාර නොවන බව සොයාගෙන තියෙනවා. ඊට පස්සේ අපිට හමු වෙන විශේෂම උදාහරණයක් වෙන්නේ ඇන්ටිකිතේරා යාන්ත්‍රණය. මේ තමයි අපිට ඉතිහාසයේ හමුවන පළවෙනි ඇනලොග් කම්පියුටර්. දින දර්ශනමය සහ ජ්‍යොතිෂමය කටයුතු සඳහා තාරකා විද්‍යාත්මක වස්තුවල පිහිටීම සහ ග්‍රහණ පිළිබඳව පුරෝකථනයන් කිරීමට මේ උපකරණය සැලසුම් කරලා තියෙනවා. මෙම උපකරණය මගින් තවත් බොහෝ දත්ත රැස් කර ගැනීමට හැකි වී ඇති බව විද්‍යාඥයින් පවසනවා. දැනට මෙම උපකරණය ඇතැන්සි පුරාවිද්‍යා කෞතුකාගාරයේ තැන්පත් කරලා තියෙනවා. මේ වගේ තවත් බොහෝ උදාහරණ අපිට ඉතිහාසයේ පිරික්සීමෙන් ලබා ගන්න පුළුවන්. අපි මුලින්ම කතා කරමු කොපර්නිකස්ට පෙරසිට තාරකා විද්‍යාඥයන් පිළිබඳව. ඊට කලින් අපි මුලින්ම කියන්න ඕන දෙයක් තමයි මේ පුද්ගලයා විවිධ ක්ෂේත්‍ර දියුණුවට උපකාරී වෙච්ච පුද්ගලයන් උනත් අද අපි කතා කරන්නේ ඔවුන් සූර්යයා සම්බන්ධ දරුණු මත සහ ඒ පිළිබඳව සිදු කරන පරීක්ෂණ ගැන පමණක් කියන එක. ඉතිහාසයේ හමුවන පැරණිතම දාර්ශනිකයා ලෙස දීර්ඝජාතික තේල් සඳහන් පුළුවන්. හෙරඩෝටස් අනුව තේස් ක්‍රිස්තුපූර්ව 585 නැයි 28 වන දින පැවති සූර්යග්‍රහණයක් පිළිබඳව පුරෝකථනය කර තිබෙනවා. එලෙසම ඍතුවල කාල සීමාවන් සාරෝස් චක්‍රය වගේම නක්ෂත්‍ර මණ්ඩලයේ සූර්යාගේ දෛනික වීදීම වෙනස්කම් පිළිබඳව විවිධ මත පළ කරලා තිබෙනවා. සූර්යයා අනුව පෘථිවියට ඉතා දුරින් ඇති ඉතා විශාල වස්තුවක මුලින්ම ප්‍රකාශ කළේ දීර්ඝජාතික ඇලැක්සිමන්ඩරය. ඉස්පූර්ව 500 වසරේ ජීවත් වූ ඇලැක්සිගෝඩස් නම් දාර්ශනිකයා විසින් ප්‍රථමවට ඉරු ඊලියස්ගේ කලත්තේ නොව විශාල ගිනි බෝලයක් බව ප්‍රකාශ කළා. මේ ප්‍රකාශය නිසා ඔහුට සිරදඬුවම් විදීමට සිදු වූ බව මූලාශ්‍රවල සඳහන් වෙනවා. ඊලියස් ගැන අපි කලින් වීඩියෝ වල කතා කළා. ඒ වගේම ඔහු තමයි පළමුවට අදහසක් ලබා දුන්නේ සූර්යග්‍රහණය ගැන කුමක්ද යන්නේ. ඊට පස්සේ අපි යන්නේ ටිකක් අහල පුරුදු දාර්ශනිකයන් කිහිප දෙනෙක් ගැන කතා කරනවා. ඉස්පූර්ව 4 වන සියවසේ ජීවත් වෙච්ච අරිස්ටෝටල් නම් දාර්ශනිකයා විසින් ජියෝසෙන්ට්‍රිසම් හෙවත් පෘථිවි කේන්ද්‍රවාදී නම් සංකල්පය ඉදිරිපත් කරනවා. පෘථිවි කේන්ද්‍රවාදී යනු සූර්යයා ඇතුළු අනිකුත් ග්‍රහලෝක පෘථිවිය මැදි කරගෙන ඒවට වෘත්තාකාර පතේ ගමන් කරන බව. ඉස්පූර්ව 5 සියවසේ ජීවත් වෙච්ච ෆිලඩෙල්ෆියස් නම් දාර්ශනිකයා විසින් පෘථිවි කේන්ද්‍රවාදය බැහැර කරනවා. ඔහු සෙන්ට්‍රල් ෆයර් නම් සංකල්පයක් ඉදිරිපත් කරනවා. ඒකෙන් කියවෙන්නේ මේ විශ්ව මැද්දේ ඉරුටත් වඩා විශාල ගින්නක් ඇති බවත් පෘථිවිය ඉරු සඳු හා තරු එම ගින්න වටා ගමන් කරන බව. ඔහුගෙන් පසු එම මතය වැඩි දියුණු කර ඉදිරිපත් කළ සමෝස්සි ඇරිස්ටාකස් මුලින්ම සූර්ය කේන්ද්‍රීය ආකෘතිය ඉදිරිපත් කරනවා. සූර්යයා විශ්වයේ මධ්‍ය බවත් සූර්යයා වටා පෘථිවිය ඇතුළු අනෙකුත් ග්‍රහලෝක වෘත්තාකාර පතවල ගමන් කරන බවත් ඔහු ප්‍රකාශ කරනවා. මෙම සංකල්පය භාවිත කරමින් සෞරග්‍රහ මණ්ඩලයේ ග්‍රහ වස්තු සූර්යාගේ සිට ඇති දුරාණුව අනුපිළිවෙලට පෙළගස්වන්න ඔහුට හැකි වෙනවා. සූර්යයා වටා පෘථිවි පරිභ්‍රමණය වන්නේ නම් තාරකාවල සාපේක්ෂ පිහිටීම සෑම විටම එක හා සමාන වන්නේ කෙසේදයි පැහැදිලි කිරීමට ඇරිස්ටාකස්ට හැකි වුණේ නැහැ. එම නිසා ඒ කාලේ ඔහුගේ මතයට වැඩි ප්‍රසිද්ධියක් හම්බුනේ නැහැ. තවද සූර්යයා පෘථිවිය සහ සඳුගේ සාපේක්ෂ ප්‍රමාණ සහ ඒ අතර දුර
මේ අනුපාත ක්‍රමයට ප්‍රකාශ කිරීමට ඔහුට හැකි වුණා. ක්‍රිස්තුපූර්ව දෙවන සියවසට පැමිණෙනට අපට හමුවන විද්‍යාඥයෙක් වන එරටොස්තනීස් විසින් සූර්යාගේ සිට පැමිණෙන ආලෝක කිරණ සමාන්තර ලෙස පොළොවට වැටෙන බව නිරීක්ෂණය කරනවා. මෙම නිරීක්ෂණයෙන් ඔහු නිගමනයකට එනවා සූර්යාගේ සිට පෘථිවියට ඉතාම විශාල දුරක් ඇති බව. මෙම සංකල්පය සහ ඔහුගේ ගණිත දැනුම භාවිත කරමින් ඔහු පෘථිවිය සිට සූර්යාට ඇති දුර ඔහුම හඳුන්වා දුන් ඒකකයක් භාවිතයෙන් ස්ටේඩියා නම් ඒකකයේ භාවිතයෙන් ඇස්තමේන්තුගත කරනවා. හිපාකස් ක්‍රිස්තුපූර්ව පළවන සියවසේ ජීවත් වූ ග්‍රීක ගණිතඥයෙක් සහ දාර්ශනිකයෙක් වුණු මොහු සූර්යා සහ චන්ද්‍රයාගේ පිහිටීම ඉතාමත් නිවැරදිව සෑම දිනකම ඉතාමත් නිවැරදිව ප්‍රකාශ කිරීමට හැකි යාන්ත්‍රණයක් නිර්මාණය කරනවා. ඉතිහාසයේ තව ශ්‍රේෂ්ඨයෙක් විදිහට හඳුන්වන්න පුළුවන් කෙනෙක් තමයි ක්ලෝඩියස් ටොලමි. ක්‍රිස්තු වර්ෂ දෙවන සියවසේ පමණ ඇලෙක්සැන්ඩ්‍රියාවේ විසූ මොහු ඊජිප්තු තාරකා විද්‍යාඥයෙක් ගණිතඥයෙක් වගේම භූගෝලීය විද්‍යාඥයෙක් වෙනවා. ක්ලෝඩියස් ටොලමි විසින් පෘථිවි කේන්ද්‍රවාදය තවත් වැඩි දියුණු කරමින් ඉදිරිපත් කළ අතර ඔහුගේ මේ මතය කිසිදු අභියෝගයකින් තොර වසර 1500ක පමණ කාලයක් පැවතුණා. ඒකට හේතු දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි ග්‍රහලෝකවල චලන සෑහෙන තරම් දුර නිරන්තර ඉදිරිපත් කිරීමේ වාදයට හැකියි. දෙවෙනි එක තමයි පෘථිවි කේන්ද්‍රවාදය පිළිගත් උගතුන් මේ ටොලමි කිරීමේ වාදය සමග එකතු වෙන්නේ. ඔන්නදත් කතා කලා කොපනිකස් පෙරදි තාරකා විද්‍යාඥයන් සහ ඔවුන් දේශවා ගැනීම ගැන අපි ඊළඟ වීඩියෝවෙන් කතා කරමු. ඇයි කොපනිකස් තාරකා විද්‍යාවේ හැරුම් ලක්ෂ්‍ය වුණේ කියලා.